Manda vas nega kala. Surewan balat. Mana itu nak tenang surewan na. Mesti ni hamba baik ya, lambat ni tinggal ting. Ada polis kari untuk tini iwan ni. Mem. Surewan na mem. Saman ni kamera dulu lokkeran ni na ni. Dulu nikah ni ada nanti punya. Mama kamera ni kita tikak pelah indahlah. Indah baru, mana kerana main tuas kimi leh. Surewan na mem. Pudi-pudi karena tikak tiennya terung kalah deh. Mang hitenya, ekamagi itu kama kia. Tapi mukut teri. Matangnya dah polis yang pita bela awe, ledi hitung untuk ingat main. Mama kena surewan na apia teri munna tarang prasna tibunat. Api eva me. Mahaturu lagi, misalnya kan depan. Ikan ista mama itu ah, me, korang polis selama nawat tala. Me karena gua na api kelim katakan. Padai, ikan tawat dia tino. Mandarina suri warna. Mawa itu orang priya kerana ini naik ya, priya kerana terang dia kita mungkin naik. Mungkin mana tu priya kerana tiada. Hebei, mata tiada me jam kisi mangyan tiada berarti ada hasti ke hari gas sela, mama terdah saksi yang tiada minyak kini ke penan. Surewan. Ahambing, itu amat ma ahambing polisi yang wajib sedui makinda tamai mes sakit adi tahalam betul ni. Mata darah ni, naga sini kena liu pun lipi ya. Mata terungan apa lu angin katini nadas, mangai waktu mata terunggat ta. Eger lelati ni nidi maragi na kentieng, me matu enda hadena prabodhe yatapat keragi na. Yatapat keragat te mahantat te kama, oleh wayas itu hari bayaan kerja Suryawan. Ewak game meeting me lipiak kia wala, ekor vigraha kerla, am kisi putgale ekor seka kerne ka polis niladar, yuku teccher watin ni ne. Saksi awasnya. Ekor ni sa mama gya saksi waya game. Nilawas ini me, et mama gya. Suryawan asani peng ade, wetla innu kerta mama kamera te gih, lak kis gahe patan. Mulu kamera ini periksa orang kala, itu kisah mu hodu awak khambuune nae. Hebei mama ikka daya dana gatta. Me pudgalaya koi vilava kahan, itam ikmani, ani warim mawa khambuune nae nokia. E hitua wagi mana? E pudgalaya mawa khambuune nae. Eka wata awan dewi dewa tawa kawa hari itu kaurari kia lewa wagi. Even if you have a mason mask, you can't get a mask. But, you can't get a mask. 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 That's why you have a mask. Atma Shakti. Suryavarna. Mason mask. You have a mask. You have a mask. Satu ekor batavak pali itu adalah labal kolle itu mahaluku papa karma kunad. Make levegiri making bimuktiya lebenwaya kina darshane petlunu viakula manusikin karna lada. Selusum sahagatwa karna lada aparadya. Ekhari itu mahamibim pahalte wete tikarbu adistanya kwal. Enang kau tu minimal. Kau tu minimal. Suruh dia baca tamai minimal. Kamu sih tamai itu nama apa ni?
මොකද තොල්පට නුලන්න පටන් ගත්තා. මන්නේ මේක කළේ. සූර්යවර්ණ තමයි ඒක කළේ. වෙන කවුරු කළේ? මාත්‍යා පරණ සෙලම ආපහු පටන් ගන්නවා. අර පරණ සූත්‍රේම ආපහු කරකවනවා. අනේ නිකන් ඉන්නවා. ඔය සූත්‍ර ගැන කතා මොකටද මෙතන? අනිවාර්ය සාක්ෂිකාරයක් වත් කියනනම් කමක් නැහැ. සූර්යවර්ණ දඩේ මේ ගිහිල්ලා හාවෙක් අල්ලනවා වගේ තමුසේ බල්ලන්න මං ආවේ නැහැ කියලා තමුසට පේනවනේ. ආ තමුසේ වර්ධ පිළිගත්තත් එකයි නැත්ත් එකයි. මම දන්නවා කවුද මිනි මරුවා කියලා. තමුසේ එකට එකඟ වුණත් එකයි නැත්ත් එකයි. මාත්‍යා මොකටද ඉන්න මෙතෙන්ට ආවේ? මම මිනි මරුවා කියලා මාත්‍යා විශ්වාස කරනවා නම් ඇයි මම වැරස් කරන්නේ නැත්තේ? අපූර්ව ප්‍රශ්නයක්. මං එකින් එක උත්තර දෙන්නම්. තමුසේව ඉක්මනටම කූඩුවේ දාන එක මට ඒතරම් වාසිදායක නැහැ. ඔය තරම් විශ්වාස නම් ඇයි මම අතරංගුර ගන්න නැත්තේ? තමුසේ ඉක්මනටම කූඩුවේ දාන්න. තමුසේ නිමාඩුවක් දෙන්න. දෙවෙනි කාරණේ මම කැමති නැහැ තමුසේ මේ මාව තාක්ෂේ කැටියට හිතනවා. මොකද මං අවංකවම තමුසට හිතවත් නිසා. තුන්වෙනුව මං තමුන්ට අවස්ථාවක් දෙනවා පාපොච්චාරණය කරන්න. මොකද එහෙම වුණොත් ඒක මටත් වාසියි තමුසටත් වාසියි. මොකද මට වාසියි වෙන්නේ මගේ උලේ මේ බර නිදහස් වෙන නිසා. මෙච්චරලා කතා කරේ මනෝවිද්‍යාවනේ. මහත්තයාට ඇත්තටම මේ ටික ඔක්කොම පැටලෙනවා නම් මොකද කරන්නේ? නෑ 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 සූර්යවර්ණ. මට පැටලෙවිලා නෑ. අවශ්‍ය වුණොත් ගන්න මයගාව තියෙනවා පොඩි පොඩි සලකුණක්. මොකද්ද සලකුණ? ඒක එහෙම කියන්නේ නෑ. හැබැයි සූර්යවර්ණ මට මේක තවත් කල් දාන්න අයිතියක් නෑ. ඒකෙන් හින්දා මං තමුසේව කූඩුවට දානවා. පොඩ කල්පනා කරලා බලනවා. මරණ කොමුණත් එකයි. අපහාසයක් විතරක් නෙමෙයි. මා විල්ලන්නේ නැති වැඩක්. ඇත්තටම මම වැඩිකාරය වුණත් මම මොකටද ඇවිල්ලා පාපොච්චාරණය කරන්නේ? මේ වඩුවක් ගත කරන් මම කූඩුවට දානවා කියනකොට. මගේ හැම වචනයක්ම විශ්වාස කරන්න එපා සූර්යවර්ණ. ඒක සමහර විට නිවාඩුවක්ම නොවෙන්න පුළුවන්. තමුසෙට හෙලි නොකරපු රහස් කොයිතරම් මායගාව තියෙනවද කියලා තමුසෙ දන්නවද? තමුන් ඉදිරියට ඇවිල්ලා තමුන් පාපොච්චාරණයක් කළොත් තමුන්ගේ දඩුවම කොයිතරම් ලිහිල් වෙයිද කියලා තමුන් දන්නවද? ඔබේම ප්‍රියයන් ඔබේ ප්‍රථම රාජකාරිය කරගන්නට අමතක නොකරන්න. විශේෂයෙන්ම වෙන කෙනෙක් ඒ වරද පිළි අරගෙන ඉන්න වෙලාවක. මට ඕනේ මගේ දඩුවම ලිහිල් කරගන්න. තමුසේ ඔහොම කියයි කියලා මගේ හිතේ බයක් තිබුණා. සූර්යවර්ණ ජීවිතේ හෙලා දකින්න එපා. තමුසෙට ජීවිතේ තව දිගු කාලයක් තියෙනවා ඉදිරියට. මොකද මට තියෙන දිග අනාගතේ? තමුසේ මොනවද දන්නේ ජීවිතේ ගැන? තමුසේ දන්න තමුසේ ජීවිතේ සියල්ලම දන්න කෙනෙක් කියලා. මගේ දනුවම ලිහිල් කරයි නේද? ඇයි ඒකෙන් අපකීර්තියක් වෙයි කියලා බයද? තමු කරපු වැරද්දක් පිළිගන්න තමු ලැජ්ජා වෙන්න ඕනේ නෑ. එතකොට මහත්තයා හිතන්නේ මොකද්ද? මහත්තයා හිතන්නේ මේ හැම දෙයක්ම මහත්තයා දන්නවා කියලා. සූර්යවර්ණ මම ජීවිතේ දිගු ගමනක් ආපු මිනිහ. යමක් වටහාගෙන අනුකම්පාවෙන් මට ඒක දිහා බලන්න පුළුවන්. එච්චරයි. හොඳට මංචුදා. ටික දවසක් යාවි. එතකන් ටිකක් නිදහසේ ඇවිදින්න. දෙයියගේ නාමෙට පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මේක තමුසේගේ නිදහසට, තමුසේගේ වාසියට, තමුසේගේ වාසියටයි ඉසේ. මං පැනලා ගියෝ. නෑ. තමුසේ පැනලා යන්නේ නෑ. තමුසේ පැනලා ගියත් තමුසෙට ස්ථිර තත්ත්වයක්, නිශ්චිත වාතාවරණයක් අවශ්‍යයි. එහෙම එකක් තියෙනවද තමුසෙට? ඒක නිසා තමුසෙ පැනලා ගියත් ආපහු එනවා. නෑ නෑ නෑ. තමුසෙ පැනලා යන්නේ නෑ. යන්න දාන්න.
මං කිසිම දෙයක් පාපොච්චාරණය කළේ නැහැ. මට අර තිබිච්ච පුතුවලින්ද මං අහගෙන හිටියේ. හොඳට මතක තියාගන්න. මං මහත්තයාට කිසිම දෙයක් පාපොච්චාරණය කළේ නැහැ. හොඳයි හොඳයි හොඳයි. මං ඒක මතක තියාගන්න. හොඳයි එහෙමනම් මම ප්‍රාර්ථනා කරනවා යහපත් අදහස් ඒ වගේම මේක වාසනාවේ ආරම්භය වේවා කියලා. ස්වරාත්‍රිය. දැකල පුරුදු මට නම් මතකනේ. හොඳට හිතල බලන්නකො. මං කිව්වේ නිකන් හිතට ආවට. දැන් නිච්චියට මතක් වෙනව නේද? මං හිතන්නේ ගියාත්මක වෙන්න ඇති. ප්‍රෝද්‍යගේ යාළුවා නේද? දැන් කාලේ උන්ට අම්ම අප්පා මට ඇටි එකේ එකට කාබ්බ්‍ය යාළුව මට ඇටි. මේ මිනිස්සු මොකද රෝද්‍යවම හොයන්නේ? මෙහෙකට මම තවසින් ඉඳන් තාවත මම. අතර මං හන්නිට මේ පැත්තට හැරෙනවා. කර්ම කියන්නේ මෙතනත් තමසින්. ඇයි තමසේකට හාස්කමක් කියලා කියන්නේ නැත්තේ? ඒක හම්බෙන් වුණත් වෙන්න පුළුවන් ඉඳා. මං තමසේ ගැන හොඳට නිරීක්ෂණය කරලා තියෙනවා. තම්සේ ගෙයින් එළියට බහිනකොට හොඳට ඔළුව කෙලින් තියාගෙන අඩි 20ක් විතර ගියාට පස්සේ තම්සේ ඔළුව පාත් කරා. දැන් තම්සේට ඉස්සරහ දෙයක්වත් දෙපැත්තේ දෙයක්වත් නුඹුත් පේන්නේ. ඊට පස්සේ තම්සේ තොල් වැඩ කරන්න පටන් ගන්නවා. තනියෙන් කියවුණු හිටපුහන් තමස පාර මැද්ද නැවතින බලන්නේ. ඒක ඒතරං ඇඟට වුණා නෑ යාළුව. මට තමසෙත් එක හැඟිමුත්තන් කෙලින්න දෙලා තින්. මං තමසට එකක් කියන්න. තමස ඉස්සර වගේම අපි අක්ක ගැන බලාපොරොත්තුවක් තියෙනවනම් මං හිරේට යන කලින් තමසෙම මරනවා. තමසට කතාවක් කියන්න. කොහොමද
ගෑණික් මාව ගලවලා ගත්තේ කියලා. කියන්නේ යා යා කාලේ ගත වෙලා යන්නත් කියා. කියනවා කියනවා. මට හිතන්න බෑ. මගේ නෝනා මොකද තමුසේගේ අක්කාගේ ලස්සන ගෑණික් ගෙදර වැඩට ගත්තේ කියලා. තමුසේගේ අක්කාව දැකපු මුල්ම දවසේ මම දැනගත්තා. වැඩේ දිග්ගැස්සෙන විදිහ. තමුසේ දන්නවද? එදා මං තීරණය කළා තමුසේගේ අක්ක දිහා ඇහැක් ඇරලා නොබලා. ඒ තමුසේ විශ්වාස කරනවද? මුල් පියවර ගත්තේ තමුසේගේ අක්කා. මට අහන්න ලැබුණ ළමයගේ මරණයක් ගැන. ඇත්තද? අල්ලලා. තව වැඩ හිටපු ගෑණියෙක් ගැන. තමුසෙත් හරි ආසයි නේද අනුන්ගේ මගුල් ගැන ආරවුස. ඔය කතා අහලමද කොහෙද? දූන්නගේ හිතේ අනුකම්පාවක් ඇති වුණා. ජීවිතේ පටලවත්තු මිනිහෙක්. කෙල්ලෙකුගේ හිතේ මිනිහෙක් ගැන අනුකම්පාවක් ඇති වුණා. මේක භූමිකම්පාවකටත් වැඩිය භයානක. ඊට පස්සේ කෙල්ලට ඕන වෙනවා අර මිනිහව බේරගන්න. ඔය දවස්වලම ගෙදර වැඩට ආපු තව කෙල්ලෙක් හිටියා. හරි ලස්සනයි, හරි ලස්සන. හැබැයි මොලේ කඳුලක් නැහැ. වියන්තන් නිකන් ඇගේ ගෑවුණ කඳුළු පෙවාගෙන වහලේ ඉකිල්ලෙන සයිස් එකට මරහට තන. ඒකින් ඉඳම කැත කට කතාවක් හැදුවා.